කොහොමද හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අදත් මම හිතුවා වැදගත් දෙයක් කියලා දෙන්න ඕනේ කියලා ඉංග්‍රීසි වල. ඉතින් කොහොමද මේ විශ්වාසයක් නැහැ? විශ්වාසය පළුදු වෙලා තියෙන්නේ. හරි? ෂුවර් එකක් නැහැ. කොහොමද මේක ලස්සනට ඉංග්‍රීසි වලින් කියන්නේ? එක ක්‍රම තියෙනවා. නමුත් මම හිතුවා මේක ටිකක් ලස්සන විදිහට කියලා දෙන්න ඕනේ කියලා. ඉගෙන ගන්න වචනේ faith කියන වචනේ තමයි දාන්න තියෙන්නේ. ඉතින් මේකේ සරල උදාහරණ තුනකින් කියලා දෙන්න. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ වචනේ දාලා අපිට සරල දෙයක් කියන්න පුළුවන්, සංකීර්ණ දෙයක් කියන්න පුළුවන්. නමුත් සරල විදිහට මම කියලා දෙන්නම් ඕගොල්ලන්ට පුළුවන්. ඊට පස්සේ සංකීර්ණ වාක්‍ය හදන්න, ප්‍රශ්න හදන්න, සංකීර්ණ ප්‍රශ්න අහන්න කාගෙන් වුණත් මෙන්න මේ faith කියන වචනය පාවිච්චි කරලා. හැබැයි මෙහෙම දෙයක් තියෙන හැමදාම කියනා වගේ මේක ප්‍රැක්ටිස් කරන්න, පොතට සීමා කරන්න එපා. මේ වීඩියෝ එකට සීමා වෙන්න එපා. මේ වීඩියෝ එකෙන් පස්සේ මේ මගේ පාඩමෙන් පස්සේ මේක පුළුවන් තරම් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන්න. මේ faith කියන එකේ උදාහරණ වාක්‍ය right type කරන්න Google එකේ faith example sentences කියලා. එතකොට ඕන තරම් ඕගොල්ලන්ට ලස්සන උදාහරණ බලා ගන්න පුළුවන් මේ මම දෙන උදාහරණ වලටත් වඩා. ඒකින්ද හොඳට මොළේ තියාගන්න මේ මගේ වීඩියෝ එකට මගේ පාඩමට සීමා වෙලා කොටු වෙලා ඉන්න එපා. මේ තව ගුරුවරු ඉන්නවා YouTube එකේ. ඉතින් ඒ ගුරුවරුත් සමහරක් වෙලාවට මේ වගේ පාඩම් කරලා ඇති. ඉතින් ඒවත් බලන්න. ඒකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න. හැමෝගෙම ඉගෙන ගන්න. තේරුණාද? බලමු එහෙනම් මොනවද උදාහරණ වාක්‍ය තුන කියලා. මේ වාක්‍ය තුන ඉගෙන ගත්තාම ඕගොල්ලන්ට මේ faith කියන වචනේ ලස්සනට පාවිච්චි කරන්න පුළුවන්. මේ faith කියන එකේ වෙන meanings තියෙන්නත් පුළුවන්. තියෙනවා. ඉතින් මෙතන මම අදහස් කරන්නේ මේ විශ්වාසය කියන අදහස. බලමු එහෙනම් මේ උදාහරණ තුන මොනවද කියලා. බලමු පළවෙනි උදාහරණය. මේ කාලෙට ගැළපෙන උදාහරණයක් තමයි මම අරන් තියෙන්නේ. I have no faith. I have no faith. මට විශ්වාසයක් නැහැ. මට කිසිම ෂුවර් එකක් නැහැ. I have no faith. කාගෙනද? දේශපාලඥයෝ ගැන. In politicians. I have no faith in politicians. කියන්නේ politicians ලා ගැන මට faith එකක් නැහැ. මට ෂුවර් එකක් නැහැ. ලස්සනට කියන්න පුළුවන්. I have no faith in politicians. in කියලා දාලා Tamanට කැමති දෙයක් දාන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ ඒ වගේ දෙයක්. බලමු. People have lost. People have lost. හරිද? මිනිස්සු නැති වෙලා තියෙන මිනිස්සුන්ගේ නැති වෙලා තියෙන මොනවාද? People have lost their ඔවුන්ගේ මොන හරි දෙයක් නැති වෙලා තියෙනවා. බලමු මොකද්ද? People have lost their faith. මිනිස්සුන්ගේ මේ විශ්වාසය නැති වෙලා තියෙනවා. People have lost their faith in present government. In present කියන්නේ දැන්ට තියෙන government ආණ්ඩුව කියන අදහස, රජය කියන අදහස. ඒ කියන්නේ දැන්ට තියෙන රජය ගැන මිනිසුන්ගේ විශ්වාසය නැති වෙලා තියෙනවා. කොහොමද කියන්නේ? People have lost their faith in present government. ඔය ඉන්න එකෙන් පස්සේ ඕනම දෙයක් දාන්න පුළුවන්. right? People have lost their faith in present government. ඔය දෙවෙනි උදාහරණය බලමු. තුන්වෙනි උදාහරණය මොකක්ද කියලා. Have faith. විශ්වාසයෙන් ඉන්න. Have faith. ෂුවර් එකකින් ඉන්න කියන එක. Have faith. ඔන්න ඕක අපිට ගොඩාක් තැන්වලදී පාවිච්චි කරන්න පුළුවන්. හරි? කවුරු හරි මොනවා හරි දෙයක් අන්ෂුවර් එකකින් ඉන්නවනම් අපිට ඉතින් එයාට කියන්න ඕනේ ෂුවර් එකකින් ඉන්න. ඒක වෙයි. ෂුවර් එකකින් ඉන්න. Have faith. Have faith. Everything will work out. හැම දෙයක්ම හරියට වේවි. හරි? Everything will work out. Have faith. ෂුවර් එකකින් ඉන්න. හරිද? faith එක තියාගන්න. ෂුවර් එක තියාගන්න. Have faith. Everything will work out. ඔන්න ඔය අදහස තමයි මේ අන්තිම උදාහරණයෙන් එන්නේ. ඉතින් මම හිතනවා මේක ගොඩක් හොඳට තේරෙන්නේ නැති කියලා කොහොමද අපි මේ faith කියන වචනේ පාවිච්චි කරන්න කියලා. ඉතින් මට වැඩි මේ වීඩියෝ එක දික් කරන්න ඕනේ නැහැ. තව එක එක උදාහරණ දීලා. ඉතින් මට ඕනේ ඕගොල්ලෝ පුළුවන් තරම් ඉන්ටර්නෙට් එක සර්ච් කරලා මේකට තව උදාහරණ හොයාගන්න. ප්‍රශ්නයක් අහන්නේ කොහොමද? මොන වගේ ප්‍රශ්නද අහන්න පුළුවන්? මේක තව කොහොමද දාන්න පුළුවන්? මේකේ තව meanings තියෙනවා නම් මොනවද මේ meanings? මේ හැමදේම හොයන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේව හොයන්න ඕනේ. තේරුණාද? ඉතින් මේවල මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මගෙන් අහන්න පුළුවන්. මාත් ඉගෙන ගන්නවා. හැමෝම හැමදාම ඉගෙන ගන්නවා. ඉගෙන ගන්නවා කියන එක මේ ඉවර කරන්න බෑ කවදාවත්. මේ ඉංග්‍රීසි කියන්නේ අපේ භාෂාව නෙමෙයි, අපේ කියන්නේ ලැන්ග්වේජ් එක නෙමෙයි, අපේ මදර් ටං එක නෙමෙයි. right? ඉතින් ඒකෙන්ද අපිත් හැමදාම ඉගෙන ගන්නවා. ඕනම ඉංග්‍රීසි ටීචර් කෙනෙක් ලංකාවේ ඉන්න හැමදාම ඉගෙන ගන්නවා. අපි දන්නේ මේ බොහොම පොඩි ප්‍රමාණයක්. තේරුණාද? ඉතින් දන්න දේවල් කියලා දෙන්න. සඳුදාන් හරුවද උදේ 11:00යි අතර කෝල් එකක් දෙන්න. ආන්සර් කරේ නැතුනොත් WhatsApp message එකක් එවන්න. මොකද ওই වෙලාවට ගොඩාක් කට්ටිය මගේ පාඩම් බලන ගොඩාක් දරුවෝ වැඩි හිටියෝ මගේ ගොඩාක් යාළුවෝ කතා කරනවා. ඉතින් ඒකෙන්ද දන්න දේවල් කියලා දෙන්න. එහෙනම් ඉක්මනින් මේ වගේ පාඩමකින් ආපහු හම්බ වෙමු. හැබැයි ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, හැම වැඩි හිටියෙක්ම, හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.